සුබෝදෑසනක් මම ඔයාලට අද පෙන්වන්න යන්නේ මම පාටිසිපන්ට් කෙනෙක් නම් නැත්නම් මම ස්ටුඩන්ට් කෙනෙක් නම් මීටින් එක හෝ ක්ලාස්රූම් එකක එහෙනම් මම කොහොමද ඒක රෙකෝඩ් කරගන්නේ කියලා. ඉතින් මෙතනදී මුලින්ම අපි බලමු කොහොමද Zoom එක හරහාම රෙකෝඩින් ඔප්ෂන් එකකින් යන්නේ කියලා. දැන් මම මෙතනදී මීටින් එකට සම්බන්ධ වෙනවා වෙන ආපු රික්වෙස්ට් එකක් හරහා. මොකද මට පෙන්වන්න ඕන මම හොස්ට් විදියට නෙවෙන තැනකින් කොහොමද මම මේක වීඩියෝ එක රෙකෝඩ් කරගන්නේ කියලා. ඉතින් දැන් මේ ඇඩ්මිට් කරගන්න කියලා දැන් මම රික්වෙස්ට් එක යවුවාම මාව සම්බන්ධ කරගන්න කියලා හොස්ට් එක ඕකේ කරගන්න ඕනේ. දැන් ඔන්න හොස්ට් ඕකේ කරා. දැන් මේ විදිහට මම සම්බන්ධ වෙනවා ඒ ක්ලාස්රූම් එකට. ක්ලාස්රූම් එක හරි මීටින් එකට හරි. දැන් මෙතනදී ඔයාලට පේනවා මගේ මේ අයිකන්ස් දෙකක් තියෙනවා. මේකට හේතුව දැන් CNS Flora තමයි මේක launch නැත්නම් host කරන්නේ. ඒකට ඔයාලට පේනවා මෙන්න මේ අයිකන් එකත් එක්ක මෙතන මුකුත් නැහැ. unmute-වත් එහෙම මොනක්වත් නැහැ. කියන්නේ මේ ස්මාර්ට්ෆෝන් එක මගේ මෙන්න unmute button එක මෙතන තියෙනවා. ඉතින් මෙතනදී ඒකම ඔයාලට පේනවා මේ ස්ක්‍රීන් එකේ record කියලා පල්ලෙහා තියෙනවා. එහෙම තියෙන්නේ මේක මම ලැප්ටොප් එකෙන් ගිහිල්ලා තියෙන හින්දා අපි මේක ස්මාර්ට්ෆෝන් version එකේදී ස්මාර්ට්ෆෝන් එකේ මෙතන පෙන්වන්නේ නැහැ. එහෙම ගන්න නම් අපි pro registration එකවත් නැත්නම් ඒ license එකවත් අරන් තියෙන්න ඕන. එතකොට අපිට එතනදී 1GB cloud area එකේ අපේ මේ වීඩියෝ recording save කරලා තියාගන්න 1GB වෙනකන්. ඊට extra වුණොත් extra payments අපිට කරන්න වෙනවා. අපි බලමු මේක මම laptop එකේ ඉඳන් කරන්නේ. එතකොට මම මේ record button එක press කරාම මේක record වෙන්නේ මගේ laptop එකේ. හැබැයි අපි host කරන එකක් විදියට ලේසියට මේක record කරන්න බෑ. ඔන්න දැන් එනවා message එකක් මොකද්ද? You ask permission, get permission to record from the host කියලා. ඉතින් එතකොට host ගේ තැනට ගියාම දැන් මම මෙතන මේ මගේ එකෙන් පෙන්නන්නම් පොඩ්ඩක් host ගේ තැනට ගියාම host පෙන්නන කරනවා මෙන්න මේ වගේ එයාගේ ඉන්න කට්ටිය කවුද කියලා. ඒ කට්ටිය කවුද කියන තැන මෙන්න මේ මෝ කියන තැන දැන් මෙතන එහෙම පෙන්නන්නේ නැහැ. නමුත් මෝ කියන තැනදී ඔයාලට දකින්න ලැබෙනවා මෝ කියන තැනදී මේ දැන් මට පේන්නේ මෙතන මෝ කියන එක ඊට අමතරව අනිත් කට්ටියගේ මට ගන්න බෑ මොකද මම host නොවෙන හින්දා. නමුත් host මේ හැම එකක්ම බලන්න පුළුවන්. එතකොට host මගේ මේ මෝ කියන තැනට host ඇවිල්ලා තියෙනවා මෙන්න මෙයා permission ඉල්ලනවා කියන එක. permission ඉල්ලනවා කියලාම නෙවෙයි. එතෙන්දී යා කියනවා මේ permission ඒ side එකේ මෝ කියන තැනත් එක්ක එතන පෙන්නනවා අපිට ඒ අදාළ පුද්ගලයාගේ ඉදිරියෙන් පෙන්වන allow to record කියලා. ඒ කියන්නේ රෙකෝඩ් කරන්න හැකියාව තියෙන කෙනාට ඉස්සරහින් allow to record කියලා බටන් එකක් එනවා. ඉතින් මම ඒක press කරා. ඔයාලට පේන්නේ නැති මේ වම් ඉහළ කෙළවරේ පොඩි message එකක් ආවා. Now you are allowed to record the meeting කියලා. ඉතින් මම මෙතනදී ආපහු host එක මම පොඩ්ඩක් අයින් කරනවා. එතකොට ඔයාලට පේනවා මගේ මේ meeting එකේ record එක මට කරන්න පුළුවන්. මේ record on this computer කියලා shortcut එකක් වෙනවා. ඉතින් මේ විදිහට මට record කරන්න පුළුවන්. එතකොට මේ meeting එකේ recording එකක් මට දාගන්න පුළුවන්. ඔන්න ওই විදිහට ඉතින් මේ meeting එකත් අර කිව්වා දැන් ඔයාලා කලින් වීඩියෝ එක බැලුවා නම් දකින්න ඇති කොහොමද host කෙනෙක් විදිහට කරනකොට අපේ වීඩියෝ එකක් record කරගන්නේ laptop එක කියලා. එතෙන්දී ඔයාලට පේන්නේ නැති මේක අපිට pause කරන්න පුළුවන් ඕනනම් ආයේ recording කරන්න පුළුවන්. ඉතින් ඒක මගේ අවශ්‍යතාවය මත මට මීටින් එක බලනකොට මට සමහර තැන් මට මේ ටික ඕනේ නැහැ කියලා හිතෙනවා. ඒකට pause කරලා ඒක වීඩියෝ එක නොකර ඉන්න පුළුවන්. ඒ සම්පූර්ණ මීටින් එකම වීඩියෝ නොකර අවශ්‍ය කොටස් විතරක් වීඩියෝ කරගන්නත් පුළුවන්. හරි මම හිතනවා ඔයගොල්ලන්ට මේක පැහැදිලි වෙන්නේ නැති කියලා. ඊළඟ වීඩියෝ එකෙන් මම පෙන්නන්නම් ඔයගොල්ලන්ට කොහොමද
ස්මාර්ට් ෆෝන් එකේ අපිට ෆීචර් එක මං කිව්වා අපි රෙජිස්ටර් වෙන්න ඕනේ කියලා. එහෙම රෙජිස්ටර් වෙන්නේ නැතුව මේ තියෙන එකෙන් අපි කොහොමද රෙකෝඩින් එකක් කරගන්නේ කියලා. ඔබට සුබ දවසක්.